ඊයේ රෑ හොඳටම වැස්සා. මේ ගහේ අත්ත වැටිලා තියෙන බිමට මෙතනින් කඩාගෙන කොස් ගහේ ඊයේ මේ හොඳ වැස්සක් වැස්ස රෑ. මේ මං හිතන්නේ මේ පෙට්ටිය ගාවට වැටිලා තියෙන්නේ. මොකද්ද වෙලා තියෙන්නේ කියලා චුට්ටක් බලන්න වෙනවා. මගේ මීමැසි පෙට්ටිය ගාවට වෙලාවට පොඩ්ඩක් නූලෙන් බේරිලා වගේ ගිහින් තියෙනවා. චුට්ටක් ඇද වෙලා මේ. අන් මැස්සෝ මේ පැත්තෙන් එළියට එනවා පෙට්ටිය ඇද වෙලා. මං වෙලාවට ගැට ගහලා තියලා තියෙන්නේ හොඳේ. මේ මෙහෙම ගැට ගහපු නිසා හොඳයි. ගැට ගහලා තියුන් නැත්තම් කෙලින්ම පෙට්ටියත් එක්කම බිමට වැටිලා මැස්සෝ ටිකත් වැස්සට තෙමිලා යනවා. මේ රෑ වැස්සේ දැක්කේ නැත්තම් වෙලාවට ගැට ගහලා තිබ්බ හින්දා මගේ ජනපදේ බේරුණා. බලන්න උඩ කරටියෙන් කැඩිලා තියෙන හුළඟට. මේ දැන් මේක හරි ගස්සන්න ඕන. මේ ආයෙ හරි විදියට මේක මේ කට්ටෙන් මෙතනින් මේ ඇද වෙලා පෙට්ටිය අනිවාර්යෙන් අත්ත වැටිලා තියෙන්නේ පෙට්ටිය පැත්තට. ඔන්න ඕව තමයි ඉතින් බලන්න ඕන වැඩ. අනිවාර්යෙන් ඔයාලගෙත් පෙට්ටි ගැට ගහලා තියන කණුවේ ලෑල්ලට තියලා අනිවාර්යෙන් ගැට ගහන්න. මේ නැත්තම් මේ වගේ දෙයක් වුණොත් අපරාධේ පෙට්ටියත් එක්ක මැස්සෝ ටිකත් විනාශ වෙනවා.